කාලයක් මාත් එක්ක හිටපු බම්බරි අද යන්න යනවා. අලුත් තැනකට. මම වගේම මම හිතනවා බයික් හොඳට බලාගනි කියලා. පට්ට දුකයි අත්තටම බයික් එක දෙන්න. ඒත් මොනවා කරන්නද නේ? බයික් එකක් නැතුව නම් ඉන්න හරි අමාරුයි. බලමු. මොකද්ද මේ අලුත් වෙනස කියලා. බයික් එකක් නැතුව ඉන්නවට වඩා තිබිලා නැති වෙද්දි දුක වැඩි නේ. ඒක මට අද දැනේ. දැනටමත් දැන්නේ. බයික් දෙනවා කියද්දි නම් පිස්සු වගේ.